ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි මේ වම්බොටු කොහොමද කිරට හදාගන්නේ කියලා. මොකද වම්බොටු හදන විවිධ විදියට හදන්න පුළුවන්. මේක ඉතින් ගුණාත්මක විදියට මම අද කියලා දෙන්නේ කිරට හදාගන්න විදිය. අපි බලමු මේකට මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. මේ තමයි තියෙන්නේ වම්බොටු එක මම හීනෙට කපාගෙන තියෙන්නේ. මේක ඇත්තරම මේ ලොකු විශාල වම්බොටු එකක් නේ. ඔයගොල්ලෝ පිටරටයි ඉන්නකොට දන්නවා මේ ලොකු වම්බොටු එකක් තියෙනවා. ඒක නෙවෙයි මම මේ පොඩි හීනි මේ ලංකාවේ වගේ තියෙන අර හීනි වම්බොටු එක තමයි මේ කපාගෙන තියෙන්නේ. ඉතින් මේක මම මේ වගේ ප්‍රමාණි හීනෙට කපා ගත්තා. මොකද එකම සයිස් එක කපා ගන්න ඕනේ හේතුව මේක උයන්න පහසු වෙන නිසා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේ කුළුබඩු වලින් මෙතන මේ අමු 3-5 මෙතන තියෙනවා. ඊළඟට ඒකෙන් මම ටේබල් ස්පූන් එකක් වගේ ප්‍රමාණය පාවිච්චි කරනවා. ඊළඟට කුරුඳු පොතු තියෙනවා. ඊළඟට කහ කුඩු තියෙනවා. උළුහල් තියෙනවා. රම්පේ තියෙනවා. ඊළඟට කරපිංච තියෙනවා. ඊළඟට හීනෙට කපාගත්ත අවමිරිස් තියෙනවා. ඊළඟට ලූණු සහ මෙතන තියෙනවා අපි සුදු ලූණු. ඉතින් මේ සුදු ලූණු ටිකක් මේ විදිහට දෙනවා. ඒ වගේම අපිට අවසාන වශයෙන් මේට අවශ්‍ය වෙන්නේ පොල් කිරි එක. ඉතින් මේ උකු කිරි පාවිච්චි කරනවා වඩාත් හොඳයි. ඉතින් රසයි. මේකෙදි මම තෙල් කිසි දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. මේක මම කිරට හදන නිසා. ඉතින් මේ ටික තමයි මේ අපිට අවශ්‍ය වෙන්නේ. අපි බලමු දැන් මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම මම එකතු කරන මේකට ලූණු. ඉතින් ලූණු මේ විදිහට එකතු කරලා ඊළඟට කරපිංච ඊළඟට රම්පේ මේ විදිහට එකතු කර ගන්නවා. මේක ලිප උඩ තියන්න අවශ්‍ය නැහැ. මේ විදිහට අපිට ඒක ඔක්කොම එකතු කරලා තමයි ලිපේ තියන්නේ. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේකට සුදු ලූණු මේ සැන්දක ප්‍රමාණය. ඊළඟට අනිවාර්යයෙන්ම මේ වගේ මිකිරට හදන හැම එකටම අපිට අවශ්‍ය වෙන මෙන්න උළුහාල් මේක හරිය වැදගත්. ඒක අනිවාර්යයෙන්ම මේක රෝස් කරලා තියෙන්න ඕන. ඒක මේ පාවිච්චි කරන්න. ඊළඟට කුරුඳු පොතු ස්වල්පයක් මේ විදිහට එකතු කරලා ඊළඟට අඹු පහේ සහ කහ කුඩු ටිකක් එකතු කරනවා. මේක ලස් පාටට සහ ඒ ගුණයට සුවඳට එහෙම දෙයක්ම අවශ්‍ය වෙනවා ඒක. ඊට පස්සේ මේ විදිහට අපි පොඩ්ඩක් කවලම් කරලා ගන්න මේ ආකාරයෙන්. මේ විදිහට කලවම් කළා. ඊට පස්සේ ඔයාලට වතුරෙන් මේක ලිපේ තියන්න පුළුවන්. නමුත් මම කිරි ටික එකතු කරලා මේ මම ලිපේ තියා ගන්නවා. මේකෙදි උකු කිරි එකතු කරන්න පුළුවන්. මදි නම් ඔයගලන්ට තව වතුර පොඩ්ඩක් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන නම් මේකට ගම්මිරිස් ටික එකතු කරන්න පුළුවන්. ඒක අවසානයේ තමයි කරන්න ඕනේ. සහ මම දැනට ලුණු ස්වල්පයක් එකතු කරනවා මේකෙදි. මේ ආරම්භයේදීම පසුව ඔයගලන්ට මදි නම් ඒක බලලා මේ අඩු ප්‍රමාණය එකතු කරගන්න පුළුවන්. දැන් මම මේක ලිපේ තියාගන්නවා. ඉතින් මම මේ විදිහට ලිපේ තියාගත්තා. සාමාන්‍ය ගින්දරෙන් කළා. අපි මේක ටිකක් මුලින්ම වහලා තියාගන්න ඕන. මේක ඉතල මේ උතුරාගෙන නටලා එනකම්. අපි බලමු දැන් මේකේ තත්ත්වය කොහොමද කියලා. ඔව් මේක දැන් හොඳටම ඒ කියන්නේ තැම්බිලා තියෙන්නේ. ඉතින් මේක මේ විදිහට මම මතක තියාගන්න මේක වතුර වගේ හදන්නේ නැහැ. මේක ටිකක් හින්දෙන්න වගේ තමයි හදන්නේ. එතකොට තමයි ඒකේ රස තියෙන්නේ. නැත්තම් මේක වතුර වගේ ග්‍රේවියක් විදිහට හදන්නේ නැතුව. හැබැයි මතක ඇතුව මේක හොඳට තැම්බෙන්නත් ඕනේ. දැන් මේකම අපි යන්නලා බලන්න පුළුවන් මේක තැම්බිලාද කියලා. මම අර ඒකයි ඔයගොල්ලන්ට කියන්නේ අර එකම විදිහට කපා ගන්න. එතකොට සමහර ඒවා නැත්තම් තැම්බිලා තියෙන සමහර ඒවා මේ තැම්බෙන්නේ නැතුව අමුඩ තියෙනවා. එතකොට මේ මම කිරි දාපු නිසා මුලින්ම
ඔයාලට මේක ටිකක් මදි පාඩුවක් දැනෙනවා තෙත ගතිය වතුර චූට්ටක් එකතු කරන්න පුළුවන් නැත්නම් ඔයාලා කිරි එකතු කරන්නත් පුළුවන්. ඉතින් මේ වගේ තව චුට්ටක් ටික තැම්බුනන් පස්සේ අපිට මේක ලිපෙන් බා ගන්න පුළුවන්. ඔයගලන්ට ඕන නම් මේක අවසානයේදී කම්බිනිස් ටිකක් එකතු කරගන්න පුළුවන් තව. මේ මොකද මේක හැමෝටම කන්න පුළුවන් විදිහ නැත්නම් මිරිස් කුඩු ගොඩක් දැම්මොත් මේකෙදි ඒක කන්න බැරි වෙනවා. ඒක නිසා මේ කිරට හදද්දි කිරි රහත් එක්ක මේක හොඳට එන්න ඕන. ඒකයි. ඉතින් මම තව පොඩ්ඩක් මේක තැම්බෙන්න ඇරලා ලිපෙන් බා ගන්න. ඉතින් මේ තමයි මම අද හදාගත්ත වම්බොටු කරි එක. ඉතින් කිරට හදාගත්තේ. ඒක ඔයගොල්ලන්ට පේනදී වතුර ගතිය නැහැ. මේක හොඳට කිරි රසත් එක්ක හොඳට තියෙන. මම ඇත්තටම ගම්මිස් චුට්ටක් එක උඩින් එකතු කරගත්තා. මේ ඉතින් ගුණියකුත් තියෙන නිසා ඉතින් මේ වගේක් හදාගත්තාම ලේසියෙන් බට්ටියක් කන්න පුළුවන්. මොකද මේක හොඳ බතකටම තමයි කැකුළු බතකට. ඉතින් මේකේ හොඳටම හොඳ රසක් තියෙනවා. ඒ වගේ මම බැලුවා. ඒ වගේම හොඳ සුවඳකුත් තියෙනවා. ඉතින් හොඳ පෙනුමකුත් තියෙනවා. හොඳට තැම්බිලක් තියෙනවා. මොකද විශේෂයෙන් අර කපද්දී එකම විදියට කපා ගන්න. එතකොට එකම විදියට මේක හොඳට මේ කුක් වෙනවා. ඉතින් මේක තමයි අද මම ඔයගලන්ට මේ හදලා පෙන්නුවේ. ඉතින් ඔයගලත් මේ විදියට හදන්න try කරන්න. මේක කිරට හදාගන්න විදිය. ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ වම්බුටු කිරට හදන්නේ කියලා. ඉතින් වම්බුටු කිරට හදන වගේම තෙල් දාලා, ඊටකට ආල්මැස්සෝ දාලා, ඉතින් කරවල දාලා ලස්සනට මේක හොඳට කීක විදියට මේක හදන්න පුළුවන්. ඉතින් ඒක නිසා නමුත් මේක මම අද ඔයගොල්ලන්ට කියලා දුන්නේ මේක කිරට හදාගන්න. ඉතින් මේක හරි ගුණයි මොකද තෙල් දාති පාවිච්චි කරන්නේ නැති නිසා. ඉතින් ඔයගොල්ලන්ටත් මේ විදිහට හදලා බලන්න. හදලා බලලා මොන හරි මේ තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් මට සුපුරුදු පරිදි කමෙන්ට් කරන්න අපේ travel with chef YouTube channel එකට පුළුවන්. ඒ වගේම Facebook එකට පුළුවන්. ඉතින් මම හිතනවා අද දවසේ මේ වීඩියෝ එකෙන් ඔයාලා යමක් අද ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් අලුත්ම වීඩියෝ එකක් හමුවෙතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.